ආයුබෝවන් විශ්ව සෛර වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. වසර 30ක් පුරා ඇදී ගිය කුරිරු යුද්ධය එහුදෙක් වෙඩි හුවමාරුවක් පමණක් නොවේ. එය ලේ කඳුළු සහ දහඩිය මතින් ලියවුණු අභිමානවත් ඉතිහාසයක්. ලෝකයේ දරුණුතම සහ ම්ලේච්ඡතම ත්‍රස්තවාදී කණ්ඩායම පරාජය කිරීම ලේසි පහසු දෙයක් වුණේ නැහැ. ඒ ජයග්‍රහණය පිටුපස තිබුණේ අතිවිශිෂ්ට යුද උපාය මාර්ග, නොසැලෙන ධෛර්යය සහ දහස් ගණනක් වූ රණවිරුවන්ගේ ජීවිත පරිත්‍යාගයයි. බොහෝ දෙනෙක් යුද්ධ අවසානය ගැන කතා කළාට ඒ ජයග්‍රහණයට පාර කපපු ලෝක යුද ඉතිහාසයේ පවා පාඩම් පොත්වලට එකතු වුණු දැවැන්ත මෙහෙයුම් ගැන දන්නේ අඩුවෙන්. අද විශ්ව සෛර තුලින් අපි කතා කරන්නේ සතුරන්ගේ හදවත් ගැහෙන තරම් ප්‍රබල වූ ශ්‍රී ලංකා යුද්ධ හමුදා ඉතිහාසයේ විශිෂ්ටතම සහ තීරණාත්මකම මෙහෙයුම් 7ක් ගැනයි. වීඩියෝව අවසාන වෙනකම්ම බලන්න. මොකද අද අපි හෙළි කරන ඇතැම් කරුණු ඔබ මීට කලින් අසා නැති වෙන්න පුළුවන්. අංක 1. වඩමාරච්චි මෙහෙයුම. ශ්‍රී ලංකා යුද ඉතිහාසයේ හැරවුම් ලක්ෂ්‍ය ලෙස සැලකෙන 1987 දියත් කළ සුප්‍රසිද්ධ වඩමාරච්චි මෙහෙයුම. 1987 වන විට යාපනය අර්ධද්වීපය සම්පූර්ණයෙන්ම වගේ LTTE පාලනයට නතු වෙලායි තිබුණේ. ප්‍රභාකරන් යාපනය පාලනය කළේ තමන්ගේම වෙනම රාජ්‍යයක් වගේ. මේ තත්ත්වය වෙනස් කරන්න ජෙනරාල් ඩේන්සිල් කොබ්බෑකඩුව සහ බ්‍රිගේඩියර් විජය විමලරත්න යන අසහාය රණවිරුවන්ගේ නායකත්වයෙන් සුවිශේෂී සැලැස්මක් සකස් වුණා. මෙහි විශේෂත්වය වුණේ හමුදාව යොදාගත් පින්සර් මූවමන්ට් හෙවත් අනුආකාරයට විහිදෙන ප්‍රහාරක රටාවයි. බටපිරිස් 8000ක් සමග ගුවනින් සහ ගොඩබිමින් එකවර පහර දෙද්දී නාවික හමුදාව මුහුද පැත්තෙන් වට කරමින් ත්‍රස්තවාදීන්ට පැන යන්න බැරි වෙන්න වැට බැන්දා. ඒ කාලේ අපිට නවීන යුද ටැංකි තිබුණේ නැහැ. අපේ විරුවන් කළේ අට්‍රැක්ටර් සහ බුල්ඩෝසර් වලට යකඩ තාඩු ගාලා ඒවා යුද ටැංකි විදිහට පාවිච්චි කරපු එකයි. මේ මෙහෙයුම කොච්චර සාර්ථක වුණාද කියනවා නම් ප්‍රභාකරන් සහ පොට්ටු අම්මාන් ඇතුළු නායකයින් වෙල්වැටිතුරේ ප්‍රදේශයේ කොටු වුණා. ඔවුන් අල්ලා ගැනීමට තිබුණේ තව පැය කිහිපයක් පමණයි. නමුත් අවාසනාවකට ඉන්දියාවේ බලපෑම් මත මේ අතරමඟ නතර කරන්න සිද්ධ වුණා. එදා දේශපාලන බලපෑම් නොආවා නම් වසර 30ක යුද්ධය එතනින්ම අවසන්. අංක 2. ත්‍රිවිධ බලය මෙහෙයුම. ඔබ දන්නවාද සති ගණනාවක් තිස්සේ සතුරන් මැද කොටු වී කන්න කෑමක්වත් නැතුව තුවාලකරුවන්ට බෙහෙත් නැතුව මරණය පෙනිපෙනී සටන් කළ වීරයන් පිරිසක් ගැන. 1990 වසරේදී ඓතිහාසික යාපනය කොටුව ත්‍රස්තවාදීන් විසින් වට කරනු ලැබුවා. කොටුව ඇතුළේ හිටපු 6 වන සිංහ රෙජිමේන්තුවේ සෙබළුන්ට එළියට එන්නවත් පිටින් කාටවත් ඇතුළට යන්නවත් බැරි වුණා. ත්‍රස්තවාදීන් නොකඩවා මෝටාර් ප්‍රහාර එල්ල කළා. කොටුව ඇතුළේ ආහාර ඉවර වුණා. අහසින් දාපු කෑම පාර්සල් ගොඩක් වැටුනේ කොටුවෙන් එළියට. මේ වීරයන්ව බේරා ගැනීම සඳහා මේජර් ජෙනරාල් ඩේන්සිල් කොබ්බෑකඩුවගේ සැලසුමකට අනුව ත්‍රිවිධ බලය මෙහෙයුම දියත් කළා. නමෙන්ම කියවෙන විදිහට මෙය යුද ගුවන් සහ නාවික යන ත්‍රිවිධ හමුදාම එකතු වී කරපු ඉතාම අවදානම් මෙහෙයුමක්. යාපනය කලපුව හරහා බෝට්ටුවලින් ගිහින් කොටුවට ඇතුළු වීම මරාගෙන මැරණ ගමනක් වුණා. ඒ නිසාම මේ මෙහෙයුමට ගිය කණ්ඩායම හැඳින්වූයේ සුයිසයිඩ් එක්ස්ප්‍රස් නමින්. කපිතාන් විරාජ් මුණසිංහ ඇතුළු විරුවන් ජීවිතය ගැන නොසිතා කොටුව වෙත ළඟා වී එහි සිරවී සිටි සියලුම සෙබළුන්ව සහ පොලිස් නිලධාරීන්ව නිරුපද්‍රිතව බේරා ගැනීමට සමත් වුණා. මෙය ලෝක යුද ඉතිහාසයේ සාර්ථකම රෙස්කියු මිෂන් එකක් ලෙස සටහන් වෙනවා. අංක 3. බලවේගය මෙහෙයුම. උතුරේ හදවත බඳු අලිමාකඩ කඳවුර බේරා ගැනීමේ මාරාන්තික සටන. 1991 ජූලි මාසයේදී LTTE තමන්ගේ මුළු බලයම යොදලා සමාජිකයන් 5000ක් විතර දාලා මේ කඳවුර වට කළා. මේජර් සනත් කරුණාරත්න ඇතුළු සෙබළුන් 8000ක් පමණ ඇතුලේ හිර වුණා. සතුරා හිතුවේ මේක තමයි හමුදාවේ මිනිවල කියලා. නමුත් මේජර් ජෙනරාල් ඩෙන්සිල් කොබ්බෑකඩුවගේ නායකත්වයෙන් යුද හමුදා ඉතිහාසයේ පළමු වතාවට ඇම්ෆිබියස් ඔපරේෂන් එකක් හෙවත් මුහුදෙන් ගොඩබිමට බටයන් ගොඩ බස්වන දැවැන්ත මෙහෙයුමක් දියත් කළා. බටපිරිස් 10000කට අධික පිරිසක් වෙත්තලකේනි වෙරළට ගොඩ බැස්සේ දැවැන්ත වෙඩි වරුසාවක් මැදයි. එතන සිට අලිමංකඩ කඳවුරට තිබුණු කිලෝමීටර් 10ක දුර යන්න
දින 24ක් ගත වුණා. ඒ තරමටම සටන දරුණුයි. මේ සටනේදී තමයි කෝපරල් ගාමිණී කුලරත්න හේවත් හසලක ගාමිණී රණවිරුවා අත්බොම්බ දෙකක් අරගෙන ඉදිරියට ඇවිත් කඳවුරට කඩා වදින්න ආපු සතුරු බුල්ඩෝසර් රථයට පැනලා Tamanගේ ජීවිතය පූජා කරලා කඳවුර බේරාගත්තේ. බලවේගයේ මෙහෙයුම කියන්නේ අපේ හමුදාවේ ධෛර්යය ලෝකයටම කියාපෑ අවස්ථාවක්. අංක 4 රිවි රස මෙහෙයුම. වසර 5කට අධික කාලයක් යාපනය නගරයේ තිබුණේ ත්‍රස්තවාදීන්ගේ අගනුවර විදිහටයි. ඒ නැවත අත්පත් කර ගැනීම සිහිනයක්ව පැවතුණා. ඒ සිහිනය සැබෑ කළේ 1995 වසරේ ඔක්තෝබර් 17 වනදා ආරම්භ කළ රිවි රස මෙහෙයුමයි. මේ සඳහා බටපිරිස් 40000කට අධික සංඛ්‍යාවක් සහභාගී වුණා. ඒ ශ්‍රී ලංකා ඉතිහාසයේ කළ දියත් කළ විශාලතම මෙහෙයුමයි. මෙහෙයුම භාරව සිටියේ මේජර් ජෙනරාල් රොහාන් දලුවත්ත මහතායි. පලාලි කඳවුරෙන් පටන්ගත් සටන අදියර 3කින් ක්‍රියාත්මක වුණා. සතුරාගේ දරුණු මෝටාර් සහ කාලතුවක්කු ප්‍රහාර හමුවේ අච්චුවේලි තොණ්ඩමනාරු හරහා අඟලෙන් අඟල ඉදිරියට ගිය අපේ රණවිරුවන් දින 50කට පසු යාපනය නගරේ මධ්‍යයට ඇතුළු වුණා. 1995 දෙසැම්බර් 5 වෙනිදා උදෑසන 11:52ට යෙදුණු සුබ මොහොතින් යාපනය නගරයේ සිංහ කොඩිය නැවතත් ලෙල දුන්නා. යාපනයේ අහිමිවීම LTTE සංවිධානය ලැබූ විශාලතම පරාජයක් වූ අතර එය හමුදාවේ මානසිකත්වයට විශාල ජවයක් දුන් ඓතිහාසික ජයග්‍රහණයක්. අංක 5 සත්ජය මෙහෙයුම. මෙම මෙහෙයුම ඉතාම සුවිශේෂී නමුත් බොහෝ දෙනෙක්ට අමතක වූ මෙහෙයුමක්. ඒ තමයි 1996 වසරේ දියත් කළ සත්ජය මෙහෙයුම. රිවි රස මෙහෙයුමෙන් යාපනය අල්ලගත්තට පස්සේ හමුදාවේ ඊළඟ ඉලක්කය වුණේ වන්නේ හදවත බඳු කිලිනොච්චිය අත්පත් කර ගැනීමයි. මේ දින 70ක් පුරා ඇදී කිය මහා සංග්‍රාමයක්. අලිමාකඩ සිට දකුණට ගමන් කළ 53, 54 සහ 55 යන සේනාංකවලට මුහුණ දෙන්න වුණේ සුළුපටු ප්‍රතිරෝධයකට නෙවෙයි. ත්‍රස්තවාදීන් කිලිනොච්චිය රැකගන්න උපරිම බලය යෙදෙව්වා. පරන්තන් ප්‍රදේශයේදී ඇති වූ සටන් ඉතාම දරුණු වුණා. සතුරාගේ දැවැන්ත ප්‍රතිරෝධය මැඩගෙන 1996 සැප්තැම්බර් මාසයේදී අපේ රණවිරුවන් ප්‍රථම වතාවට කිලිනොච්චිය නගරය අත්පත් කරගත්තා. පසුකාලීනවය නැවත අහිමි වුණත් සත්‍යය මෙහෙම මගින් ඔප්පු කළා වන්නේ කැලෑව ඇතුළට ගිහින් සතුරාට පහර දෙන්න අපේ හමුදාවට හැකියාව තියෙනවා කියලා. අංක 6 දිගුදුර විහිදුම් බලකායේ රහසිගත මෙහෙයුම්. මේ එක් නිශ්චිත දවසක කරපු මෙහෙයුමක් නොවේ. නමුත් යුද්ධයේ අවසානයේ තීරණය කරපු භයානකම සහ සාර්ථකම උපක්‍රමය මෙයයි. ඒ තමයි දිගුදුර විහිදුම් බලකාය හෙවත් මහසෝන් බලකාය දියත් කළ රහසිගත මෙහෙයුම්. සාමාන්‍ය යුද්ධයේදී හමුදාව සතුරන් සොයාගෙන ඉදිරියට යනවා. නමුත් මේ ක්‍රමයේදී කළේ කුඩා කණ්ඩායම් වශයෙන් සතුරාගේ බල ප්‍රදේශයට කිලෝමීටර් ගණනාවක් රිංගා ගොස් සති ගණන් කැලෑවේ හැංගිලා ඉඳලා ත්‍රස්තවාදී නායකයන්ව දඩයම් කිරීමයි. ඔවුන් කොයිතරම් සාර්ථක වුණාද කියනවා නම් LTTE බුද්ධ්‍යංශ නායකයන් මුහුදු කොටි නායකයන් පවා තමගේ ආරක්ෂිත බංකර් තුලදීම විනාශ වුණා. ප්‍රභාකරන්ට පවා පාරේ යන්න බය හිතුනේ මේ අදෘශ්‍යමාන සතුරන් නිසයි. මේ රණවිරුවන් ගැන වැඩි විස්තර එළියට එන්නේ නැහැ. නමුත් යුද්ධය දිනන්න පොන්දේසි විරහිතව ලොකුව වැඩ කොටසක් කළේ මේ නම් නොදන්නා විරුවන් පිරිසයි. අංක 7 වන්නි මානුෂීය මෙහෙයුම. අවසාන සහ ශ්‍රේෂ්ඨතම මෙහෙයුම. ශ්‍රී ලංකා ඉතිහාසයේ පමණක් නොව ලෝකයේ ත්‍රස්තවාදයට එරෙහි සටන්වල රන් අකුරින් ලියවුණු පරිච්ඡේදය. ඒ තමයි වන්නි මානුෂීය මෙහෙයුම. 2006 වසරේ මාවිල්ලාරු සොරෝව වසා දැමීමත් සමග ආරම්භ වූ මේ සටන නැගෙනහිර තොප්පිගල මුදා ගැනීමෙන් පස්සේ වන්නිය දෙසට හැරුණා. ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂගේ මෙහෙයවීමට සහ යුද හමුදාපති ජෙනරාල් සරත් ෆොන්සේකාගේ නායකත්වය යටතේ සේනාංග ගණනාවක් එකවර වන්නියට ඇතුළු වුණේ මේ පාර නම් ආපසු හැරීමක් නැහැ කියන දැඩි අධිෂ්ඨානය. කමාන්ඩෝ විශේෂ බලකා සහ පාබල හමුදා එකතු වෙලා මඩුපල්ලිය, මන්නාරම, මල්ලාවි සහ LTTE සිහින අගනුවර වූ කිරිනොච්චියද සුණු විසුණු කරමින් ඉදිරියට ගියා. ලක්ෂ ගණනක් වූ අහිංසක සිවිල් වැසියන්ව මිනිස් පලිහක් ලෙස තබාගෙන සිටි ත්‍රස්තවාදීන් අවසානයේ නන්දි කඩාල් කලපුවට කොටු වුණා. 2009 මැයි 18 වනදා වේලුපිල්ලේ ප්‍රභාකරන් ඇතුළු මුළු ත්‍රස්ත නායකත්වයම විනාශ කරමින් වසර 30ක් පුරා මේ රට වෙලාගෙන තිබුණු ශාපය
සදහටම නිමා කළා. ලෝකේ බලවත්ම වටවල් පවා මේ යුද්ධය දිනන්න බැහැ කියලා කියද්දී අපේ රණවිරුවන් එය කර පෙන්නුවේ තමන්ගේ ලේසා දහඩිය මතින්. ඉතින් අද අපි කතා කළේ වඩමාරච්චි සිට නන්දි කඩාල් දක්වා අපේ වීරයන් පැමිණි ඒ දුෂ්කර ගමන් මඟ ගැනයි. අද අපි නිදහසේ හුස්ම ගන්නේ පාරේ බයක් නැතුව ඇවිදින්නේ මේ මෙහෙයුම් වලදී දිවිවිදු ඇස් ඉස්මස්ලේ දන් දුන් ඒ උතුම් විරුවන්ගේ අසීමිත කැපවීම නිසයි. ඔබ හිතන විදිහට මේ මෙහෙයුම් 7 අතරින් වඩාත්ම අභියෝගාත්මක සහ විශිෂ්ටතම මෙහෙයුම කුමක්ද? ඔබේ අදහස පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝට ලයික් එකක් දාලා රට වෙනුවෙන් දිවිදුන් රණවිරුවන්ට ගෞරවයක් වශයෙන් මේ වීඩියෝව හැමෝටම බලන්න ෂෙයා කරන්න. එල ඉතිහාසයේ සැඟවුණු රහස් සහ අභිමානවත් තොරතුරු සොයා යන ගමනට එකතු වෙන්න විශ්ව සයුර channel එක දැන්ම subscribe කරන්න. ඔබට ජයග්‍රාහී දවසක්.